This is Infinity Remix. යාළු මේවා බිව්වම ලෝකේ මාර අමුතු තැන. ඒ වචනත් එක්ක පුකුණ වැදුනා අකුණු සැරක් දෙපාරක් හිතුවේ නෑ යන්න කලින් අසුරු සැන. එක පාරයි ගැහුවේ ඇස්වල බැඳුනා මකුළු දැලක්. ඒ කඩ තුරා කඩා ගන්න බැරුව ඉඹ හිඳ අත කපා ගන්න බැරුව ගැලුව ලේ නහරවල විසකට හැරුණ මිනිස්සු නෙමෙයි පිළි ඉන්නේ බාගෙට මැරුව. ජීවිතේ දිහා බලන්නේ වහගෙන ඇස් අතර මං වෙලා ලෝකෙක හතරැස් මත වෙනුවේ වැටෙදි රටක හත ගැස්ම. පටන් ගත්ත රටක පසු බැස්ම කිඳ වැහැලා ඇට මිදුළු කරා උනුත් මැරෙමින් අනිත් එවුන්වත් නොමර මරා. හැමදේම සුණු විසුණු කළා ප්‍රශ්නාර්ථයක් විතරක් ඉතුරු කළා. යසෝදරාවෝ This is Infinity Remix. සැප ගැසිත කකුළු වතිය සැලිය ජීවිතේ උඩින් තියලා රත් කරනවා යටින් තැටිය කොච්චර කිව්වත් තේරෙන්නේ නැති උන්ගේ ඔළුවේ පැටිය කොහොමත් කනකට ගන්න නැති එක අපේ උන්ගේ හැටිය. දෙමසිත මුදලි මත රමණයෙන් අමතක වෙලා ජීවිත කෙලවර වන බව මරණයෙන්. කොටසක් විතරක් බේරුණා දශමයෙන් තේරුම් අරන් තැනකදී අවසාන වශයෙන්. දෙමුණ දල ඇත්තු මිතුරු මිතුරෝ සෙවණෙදි හිලෑ වුණ සත්තු. විසි කරලා කුඩු ගංජා අරක්කු ඇත්ත ළඟ දන ගැහුවො නොවි මං පරක්කු. හොයන්න අමාරුයි කළු නික ඒ තමත් දෙපිකව ඉන්න හදාගන්න මම හිත සිහිරි කළේ නෙමෙයි දැන් එපා මට බඳු විත අලුත් මිනිහෙක්ව හැදුවා ගසලා දාලා අලු ටික. ලඳුනේ ලඳුනේ. ඔබේ දැස දැකගත් තෙමි සැඳෑ කලෙක ලඳුනේ ලඳුනේ. දෙලෝ දහක් අතගත්තද සැමියෙකු නැති ලඳුනේ. නෑයෙක් නෑ කම නොකියන වීදි සරන ලඳුනේ ලඳුනේ. ආදරණීය දිනපොත. ආදරණීය දිනපොත. ඇය එසේ ලියා තිබුණා අලුත් දවසක් පටන් ගන්නකොට අතීතෙ වෙත පිටු පෙරළගෙන යනකොට වැටහුණා එහි දිනපත අතපසු කොට අවසාන දින දෙක එහි තිබෙන සඳහනම් දරාගන්න බැරි තරම් අද කරයි කපා වැළලිය යුතුය ඇස් දෙන තැන් වලලා නම් ඉදිරිය ඇලි අත් ලෙසින්ම පවසනම් ආදරණීය දිනපොත අද තමයි පිරෙන්නේ මට වයස 18ක් අම්මා නැති නිසා තාත්තා ගැන මල්ලි ගැන දැනට මං හිත ඇතුලේ පිරිලා මහ බරක් හිත හදාගෙන කාමරෙට වෙලම ඉන්නවා මං අද ගැන කාටවත් නෑ මතකවත් හැමදාම තියෙන සාදෙට අදත් සූදානම් තාත්තා මිතුරන්වත් වට කරා මගේ කනටත් නිවනක් නෑ තාත්තා ඉල්ලන වෙලාවට කට ගැස්මක් හදනකම් අනේ මන්දා තාත්තගේ සමහර යාළුවෝ මං දිහා අමුතු විදියකට බලනවා නංගි තව සැර දාන්නකො මං නම් ආස සැරටම කියලා තද එකෙක් කිව්වා කන ගමන් ඒකේ කැත පැත නොදකින්ම තාත්තට වැඩි අද ඉතින් කාමරේට ආවා රමලම. පිරිමින්ගේ පාප කඳට දෝෂ විඳින ලඳුනේ. අඳුරේ පව් කරන දනා එළිය රවන ලඳුනේ. ලම පමණක් ලොවට පෙනෙන ලර නොපෙනෙන ලඳුනේ. කුරුවකුට වරදක් නැති වැරදිකාර ලඳුනේ. ඉර මං ඇස් අරිද්දිත් පරක්කුයි අත් දෙකක් තිබ්බ මගේ බෙල්ල වට කරන් කෑ ගහන්න දැඟලුවා මං ඒත් ඒ මිනිහා මගේ ඇඳුමකින්ම කට තද කළා. ඇයි බිල්ලන් ගහන වේග් එකකින් වගේ අත් දෙකයි කකුල් දෙකයි ඇතිරිල්ලෙන් පටලලා මොර සූරන බැස්ස වෙලාවේ ඒ තිරිසනා මගේ ආත්මයම විනාශ. රස කළා. මම බේරෙන්න හැදුවා දඟලලා. ඒ වුණත් මට වඩා හයියයි ඒ අමනයා. කොණ්ඩෙන් ඇදන් මාව අනිත් පැත්ත හරවලා. ඒ සතා උගේ අසහනෙන් මාව යට කළා. ගිනි අරන් දැවෙනකොට අපායකම ඒ අවලම හැමදේම රූගත කළා. ඒවා සමාජ ජාලවල පතුරනවා කිව්වම දැනුණ බිය මාව නිහඬ කළා. අනේ අම්මේ පේන්නේ නැද්ද මාව? මාව ගන්න මට ඉන්න ඕනේ අම්මා ගාව. කාට නම් කියන්නද මගේ වේදනාව? පිරිමි ජාතියට කරනවා මම සාප. මේ තමයි මගේ සටහන අවසාන. දෙවියෝ පෙන්නාවි අනුකම්පාව මම සමුගත්තාම. යුක්තිය ඉටු කරන්න බරයි මේ දිනපොත හමුවන්නා. රජ මැදුරක ඉපදී සිටියා නම් නුඹත් රජ ගිහි පොතුනි. හිරිකඩ බාගෙන පොල් අතු ඉගිලී අද නුඹේ සිරි අහනේ. හීනෙන් හිනා නොවී මා හඬවා පන්නේ රෑයා. NNW on the කාලය විසින් තීරණය කරාවි හැමදේ. දකුණතින් දුන්නු දේවල් ගාව ගන්න වමතේ. මව් ගසින් දුන්න තනිවම බීජ පැලවේ. අම්මා නැති දරුවෝ කොතනක හෝ කොනක නැලවේ. නෑ දිනුවේ විභාග ගුරු දෙගුරුන්ගෙන් අපහාස. පෙනුන් නෑ සීමාව ඇවිද්දා දැනුන් නෑ පිපාස. පාරේ මග අවසුනාට පොතේ මග හැරුණාට තැවෙන්නේ නෑ පසු මං බලා ආපසු හැරුණාට. බොරුවේ අතු බෙදුනා ඇත්ත තාල වර්ගේ. මේ ගේම ගහන්න යන්න නෙමේ බලාගෙන ස්වර්ගේ. දිවි නහ ගන්න එක නෙමේ නේ බං විකල්පේ. හිත හය කරන්න ඔබලා හිටපන් කුඹ පල්කේ. මුලින්ම පද හදනේ උන්ට වෙන්න ඕන පින් සිද්ධ. උඹලා දැක්කේ මගේ දියුණුව දැක්කේ නෑ දුක් මම වින්ද. දැක්කේ නෑ කොළු ගැටියා පාරක් පාරක් ගානේ ඇවිද්ද. මම දන්නවා මේකේ හැටි එකයි නොගත්ත හිත විද්ද. වරදින්න මොහොතයි හරියන්න කල් ගියා. බුදුන්ගෙන් ණය ගන්න මිනිස්සු පන්සල් ගියා. අත් පොළසනක් තියන් යන්න නැතුව කූතියන්. තව කෙනෙක්ගේ දියුණුව දැක හිතින් උඹ ඌයන්. ඉඳ හිට මොළබන ලිපත් දනේ පුත කැඳ රස සුණු සහලේ. දිව බොචුනක් සේ දිව ගාල් මෙන් අකුරට දිව යන්නේ. ඇඳලා කල් ගිය රෙදි වෙරළි නෑ මට වාවන්නේ. හීනෙන් හිනා නොවී මා හඬවා පන් මේ රෑ යාමේ. රජ මැදුරක ඉපදී සිටියා නම් නුඹත් රජ ගිහි පුතුනේ. හිරිකඩ බාගෙන පොල් අතු ඉගිලී අද නුඹේ සිරි අහනේ. හීනෙන් හිනා නොවී මා හඬවා පන් මේ රෑ යාමේ. ගමට කලින් මුළු තැන් වඩුනා. ඒ හිනු එළියේ නල මල් පොඩි පිපුණා. මල් සුවඳේ අද සුසුරු NNW on the beat. කලාවේ දෙයවර අපේ අම්මා. Lucia Remix. අම්මා කැප කෙරුවා මුළු සංසාරෙම මව් කුස පහුවෙද්දි හමු වුණේ පාසල. දරුවෝ කවුරුත් විනෝදෙටයි ආසම නිවාඩු කාලේ සෙල්ලම් කරා මාසෙම. අම්මා තාත්තා ගොඩක් මැව්වලු හීන වැඩකට නැති උන් අපිට ප්‍රවීණ. අමුතු චරිත හා ප්‍රියතම ගීත හීන හැබෑ වෙන්නේ කොහොමද මෙහෙම? හීන අපි මැව්වා බීලා දුම ගැව්වා. අම්මා තාත්තගේ කඳුළු බිම ගැව්වා. හොඳ අහපු මිනිත්තු පහක බලනකොට මොකද්ද මේ හදවතින් මම ඇහුවා. ඇහේ කටු ඇඳුනා ඇඬුනේ නෑ. මගේ යාළුවෝ නිසා මට දැනුනේ නෑ. චරිතේ කැත වුණා මැකුනේ නෑ. මගේ අනාගතේ මට පෙනුනේ නෑ. මිනිවර ඇවිදින දෙපාරේ විට විහඳ ගීත බණ පද වේවා. බෝ මළුවක ඇවිලෙන පහන් මැටක් සේ තුන් සිත නිවී සැරේවා. NNW on the beat. මතු උපදින සසරේ විසාකාවී මෙත් මඟ නෙත් හමු. ඔබගෙන් ඉල්ලු මම බේරිලා ජීවත් වෙනකන් ඈ සතුටින්ලු. ලෝකෙ ලැබෙන සාධාරණ දින්දු තැනක් නෑ අම්මා මගේ අතින් අත හරින හින්දු. මම ආව පාරේ දෙපතු පිස්සු නැතේ තැමර හයිය කුණ වෙද්දි හීනෙට කිට්ටු. දැන් කෙල කොළ පිස්සු වැටෙන ස්මෝක් පිස්සුවක් වදාළ සෙල්ලමේ මිම්ම මං ඉස්සුවා. ඉරිසියාකාර හදවත් පිලිස්සුවා. උන් මාව මුණට හම්බුනම දත් පිලිස්සුවා. බෑ කිව්වා උන්ගේ මුණු දැන් ආසයි මං බලන්න ආසයි මං ආව පාර සමන්නේ පාඩමක් කරන්න. ඒ තාමත් ඉන්නේ මං එක්ක වාරයක් බලන්. ඒ මිනිස්සු ගරු නාමයක් කැප කළා මං ආසාවල් මේකේ පණ පිටින් ඉන්න වැඩ කළා මං දැක්ක හීනේ ඇත්තක් මෙන් දකින්න. විඳවපු තැන් මයි තැන් ජීවිතේ වින්ද. ගොඩ කාලෙකින් එයි අද ඇස්වලට නින්ද. Lakia Remix. බුදු බණ කිව්වා නිරන්තරයෙන්. බුදු බණ ඇසුවා. NNW on the beat. දස ගුණ අපි තවමා වනන්තරේ වනන්තරේ. Lakia Remix. හොරේ කොල්ලෝ එක බැහැලා ශාන්තියෙන් ඉදි දැක ෆිලා දුවන් එනවා භ්‍රාන්තියෙන්. වයිගේ නමය ගනින් දෙවනි ලාච්චුවේ. ස්මෝකි මතක නැද්ද රස මාංචුවේ අඩෝ සිරිත මන්ද බං පන්නන්නේ උන් කොහෙද බං අපිව අල්ලන්නේ වැදගත්ම සේෆ්ටිය එකයි මාරු වෙන්නේ ගෙටු කඩගෙන මිසි නෑ මාට්ටු වෙන්නේ මම සැපේ ඉන්නේ ඒක මගේ මෝස්තරේ ෆිල්ම් එක මග මේක තමයි පෝස්තරේ විස්තර දන්න කවුරු කියාගන්න කෝන්තරේ පිළියන්දල අත දාන්න බෝඩරේ චේන් පන්නන් කැරකෙන්නේ දෙහිවල වැලේ මුළු අලවනක මුල්ලේ පුංචි බොරැල්ලේ කිරුළපනේ බැස්සොත් එන්න ගෙදර අමුවෙන් කොහෙ ගියත් නවතින්නේ 14 කණුවෙන් රැට පිලි වගේ ටවුන් එක මැද්දේ කැරකෙන්නේ ගැස් එක කඳ බර ගිල්ල නෑ ඇඹරෙන්නේ චරිත පැහැදිලි වාසි වලට නෑ ඇලවෙන්නේ මන්තර දන්න කොල්ලෝ ටික ජල්තර වලින් ගැලවෙන්නේ. පොහොසත් ගති ගුණ පිහිටන්නේ නැති ගතියක් අපි මත ඇතිවන මන්දා. මේ තරමට බුදු බණ අහනාවට මිහිඳ පිරිහෙන කර්මය මන්දා. වේවා ශාන්ති නොවේවා නාස්ති ගමේ ගැසි බහින ලස්සි ගෑණි සුදු මල් කාන්ති අපේ ගිනි අවි සූත්‍ර තොප්පියා කීර්ති කොට සුළුවෙන් පැහැදුවා. මුඩ් එකේ ප්‍රවෘත්ති ගම වටේට යුනිට් ගහලා පිළියන්දල වීරයා. මාරයාට නොපෙනී ආවේ මමනේ ගේමේ දුෂ්ටයා. 44 ස්මෝකි ඔට ලයින් වෙලා බේරිලා. J9 ට ජේන් පැනලා නමේ බුලට් පන්නලා. අපි යක්කුන්ට කුක්කු පෙව්වේ කොක්කු පෙන්නලා. පොළට කන්ති දැම්මේ වට්ටෝ පයින් වත්තේ මල්ලිලා. දැන් බෙරි හත් දෙනු එපා ගිරිය පුප්පලා. තොපිට ළඟ යවනවා මල් කාන්ති මුනිය වෙන්නලා. කොල්ලෝ මාළු වන්නා බෝම්බ යකඩ මොරටු කාපාලේ. පේන දුරින් ගමිය තොලා ගොඩක් චරිත ආකාශේ. බෙහෙත් දාලා වහලා ආවේ නෑ තුවාල පාරන්නේ. නර්ස් උඹේ ගෑණි නැමිලා ගෝස් කෑලි මට දුන්නේ. ටූපක්ගේ ගල්ම වැටිලා මැකවලියව පාරේ වැහිලා. මොකද මමනේ ඇදපු බොනා සෙල්ලමේ බර භාගෙ බැඳලා. තනිය හැකි මමත් බැලුවේ ඉලුම නාද වාදේ දැකලා. පෙර වැරදි ගණන් බලලා දූෂණ මර්දනෙන් බැහැලා. Lakia Remix. Hey, hey. This is Infinity Remix. Hey. ජීවිතේ මාර හින්දට තේරුම් අරන් ඉන්නේ නපුරු කාසි හිත පාරේ මර්සි ලෝකේ ජීවත් වෙන්නේ. අවංකකමට මිනිස්සු හොරෙන් හිනා වෙන්නේ. නිහතමානී වෙද්දි ගොඩක් එවුන් කරේ යන්න එන්නේ. කඳු නැගට වඩා වේගෙන් බහින්නේ පල්ලම්. පුරුදු වෙන්න දෙයක් නෑ මං කොහොමද දන්න පාරේ සෙල්ලම් සෙල්ලම්. මට කොහෙත් එකයි කොහෙත් එකයි. උලත් එකයි පිලත් එකයි ඇතත් එකයි නැතත් එකයි. රාමුවෙන් පිට රාමුවෙන් තිබුණත් ඉඩ කොටන්නේ තමන්ගෙන්ම උන්ට කියලා දන්නේ පොරොවේ මිට. බැඳීම් වලින් ඈත් වෙන්නයි ඕනේ මෙල්ල නෑනේ හිත. පාර වැරදුනත් ඉඳ හිට. ජීවන ගමන මේ සංසාරේ සමදානේ සැතපේවා පැතුම් මරදානේ. හා මේ ගෙවෙන ජීවිතේ හිතන තරම් සුන්දර නෑ දකින තරම් ලස්සන නෑ මේ ජීවිත ගමන ජීවිත ගමන ගලාගෙන යන්නේ තනුවක් වගේ මේ ජීවිත ගමන ජීවිත ගමන ගමනාන්තයක් නොදැන යන ගමන මේ ජීවිත ගමන ජීවිත ගමන ගලාගෙන යන්නේ තනුවක් වගේ මේ ජීවිත ගමන ජීවිත ගමන ගමනාන්තයක් නොදැන යන ගමන මේ. අවංක වෙන්න යෝනේ මුලින්ම තමන්ට තමා. කළාට උදව් අවසානයට තමන්ට තමා. රැවලේ දවලේ වැටෙන වරදට වග කියන්න වෙන කවුරුවත් නෙවෙයිනේ තමන්ම තමා. ආයෙ නෑ කරන්නේ නම් කරපු පව් පරණ. හිත කම්පා වෙන්න පුවතේ බුදුන් විසින් මව් මරණ. විභාගේ නම් ජීවිතේ සල්ලි පැනයි බව වරණ. නැගිටොත් මිස දැන් මේ ලොවෙත් පතන්නේ හවුවරණ. දෙපැත්ත කෙසේද කිව නොහැකි මැද්දකින්. වැදගත් වයස නෙමෙයි ලැබපු අත්දැකීම්. නොදැන තතු එපා කවදාවත් මිනිහෙක්ව මනින්න නොකරපු. වැරැද්දකින් දෙමව්පියන් විතරයි මං දැක්ක දෙයෝ විශ්වේ. හොඳ යාළුවෝ තරු වගේ කළුවරේ දිස්වේ. ඉපදීමයි මරණය අතර මැද හිස්වේ. සල්ලි පස්සෙන් දිව්වද වෙත් මනුස්සකම ඉස්වේ. ජීවිත ගමන ගලාගෙන යන්නේ තනුවක් වගේ මේ ජීවිත ගමන, ජීවිත ගමන ගමනාන්තයක් නොදැන යන ගමන මේ ජීවිත ගමන, ජීවිත ගමන ගලාගෙන යන්නේ තනුවක් වගේ මේ ජීවිත ගමන, ජීවිත ගමන. This is Infinity Remix. ගමනාන්තයක් නොදැන යන ගමන මේ ජීවිතේ හාමයි විටක මද පවනසේ විටක කලඹයි සුළි කුණාටු හමනසේ හිතෙන දේවල් හිතේ මැවුන දිව්‍ය භවනසේ හිතුව දේවල් ඉටු වෙන්නේ හිත පතනසේ වෙනස් නොවේ නම් දෙයක් ඒ වෙනස් වීම මවේ මනසේ හැසිරෙන මිසදිටු විවර වේ නිදහසේ රසේ දැන් ඒ කතා.